Welcome to EPL channel. තවත් ආපු කෝට් ඕඩර් එකක්. ඉතින් කෝට් ඕඩර් එන එක අපි දන්නවා PayPal එකට ටටා බයි කියන තමයි වෙන්නේ. ඉතින් කෝට් ඕඩර්ස් ආවම ඒක එන ප්‍රොඩක්ට් එක බෙදා ගන්න පුළුවන් නම් අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. මොකද එතකොට තව කෙනෙක්ට awareness එකක් දෙන්න පුළුවන් නිසා. ඉතින් අපි බුරුතු පිටින් රෙප්ලිකා කරනවා මේ අයිටම් කරනවා අර අයිටම් කරනවා. හැබැයි අපි දන්නේ නැහැ ඇයි කියලා. මේ ඇයි කියලා ඒවට කෝට් ඕඩර් එකක් එන්න පුළුවන් මොකද්ද කියලා. ඉතින් awareness එක බිල් කරගන්න ඕනේ. බිල් කරගෙන තමයි මේ වගේ දේවල් කරන්න ඕන. ගොඩක් තැන් වලින් මේවා හංගලා තමයි කියන්නේ නෑ මේක පුලං සුරංගන කතා තමයි. ඉතින් සුරංගන කතා නෙමෙයි මේවා තමයි ඇත්ත රියල් කතා. ඉතින් කෝට් ඕඩර්ස් ආවම ඔයාට PayPal එක නැති වෙන එක තමයි මූලිකම සිද්ධ දේ වෙන්නේ. ඊට අමතරව eBay ගන්න නැති වෙන්න පුළුවන්. ඉතින් කෝට් ඕඩර් එක ආපු වෙලාවේ මේ awareness කී එක බිල් කරන්න ඕන. ඒ සහෝදරය එවලා තියෙන email එක මම කියවන්නම්. The name of the brand is Pokio මං හිතන්නේ I knew nothing about this. There are many other dropshipping friends like me in Sri Lanka. බොහොම ස්තුතියි ඒ දේ කට්ටියත් එක්ක බෙදා ගන්න try කරන්න හිතපු එකට එයාම කියලා තිනවා මෙයා වගේම ඉන්න යාළුවෝ ඉන්නවා ලංකාවේ. ඉතින් ඒක නිසා තමයි මේක බෙදා ගන්න යන්නේ කියලා. So I send this to you to protect them from these things. If possible make a video about this. බොහොම ස්තුතියි. salute එකක් ගන්න තරම් වටිනවා මේ වගේ දේවල් share කරගන්න එකට. right මේක Zinkia entertainment වලින් එවලා තියෙන්නේ. ඒක තියෙන එකක් නිසා මම කෝට් ඕඩර් එකේ තියෙන ඒවා මේ අයින් කරලා තියෙනවා. මොකද ඒක කෝට් ඕඩර් එකක් නිසා. ඉතින් නඩුවක් නිසා ඇත්තටම. ඉතින් මේ වගේ දේවල් කරන්න යන්න එපා. මේව මම කියවන්න යන්නේ මොකද්ද කියලා කෝට් ඕඩර්ස් ආවම අපි ඒවට මුහුණ දෙන්න ඕනේ. ඉතින් මේ වගේ ගොඩාක් ඒගොල්ලෝ attachments එවලා තියෙනවා. එක එක policies violate කරලා තියෙනවා. මේකයි මේ විදිහට කරන්න කියලා. ඉතින් settlement එකට එනවා නම් ඒගොල්ලෝ කියනවා මේ settlement එකට ඇවිල්ලා මේක කරන්න පුළුවන් කියලා. කෝට් ඕඩර්ස් වලින් සෙටල්මන්ට් එකට එන විදිය මම කරපු විදිය ගැන වෙනම වීඩියෝ එකක් ඉදිරියට කරන්නම්. එතකොට තව ID එකක් ඔයගලන්ට ගන්න පුළුවන් නිසා. දැනට මේ items නොකර ඉන්න එක තමයි වැදගත් වෙන්නේ. මේ වගේ පොඩි item එකක් ඇත්තටම. ඉතින් මේක සෙල් කරන්න අපි ඇත්තටම දන්නෙත් නැහැ ඇයි මේකට එන්නේ කියලා ඇත්තටම. මොකද අපිට හිතා ගන්නත් බැහැනේ. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් කරන්න යන්න එපා. කෝට් ඕඩර්ස් දෙනවා. ඉතින් කවුරු ඉන්නවා නම් ඒගොල්ලන්ටත් කියන්න ෂෙයා කරගන්න. එතකොට අපිට මේක රිස්ක් ෆ්‍රී කරගන්න හැකියාව තියෙන නිසා. right බොහොම ස්තුතියි එහෙනම් විශ්වාස කරලා බැලුවට. don't try this add to list එකට දාගන්න. good luck. think wisely. don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක EPL hub එක subscribe කරන්න. යක්ෂකයා channel එක යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වලකින් ඉදිරියට යන අපේ challenge. All the very best. Bring modern Sri Lanka. Happy selling.